හොඳයි විරාමෙන් පස්සේ නැවතත් වැඩසටහනත් එක්ක එකතු වෙන්නේ බලන විශේෂඥයන්ගේ තවත් ප්‍රශ්න කිහිපයක් අහන්නට නියමිතයි. සචින් ඊළඟ ප්‍රශ්න වාගේ ළමා හා කාන්තා හිංසනයට තමාගේ යෝජනාව. හරි. නීතිය ක්‍රියාත්මක වීම දැඩි විය යුතුයි. දෙක දැනුවත් කිරීම ඊට වඩා වටිනවා. තුන තමන්ගේ ආරක්ෂාව තමන් බලාගත යුතුයි. හතර ප්‍රශ්නයක් ඇති වූ විගස අදාළ නීති ආධාර ලබා දෙන තැන්වලට යා යුතුයි. මම හිතන්නේ 1යි 2යි. දැනුවත් කරන්නත් ඕනේ, ඒ වගේම නීති තද කරන්නත් ඕනේ. මමත් ඒ දෙකම. එතරම්මයි. දැනුවත් කිරීම අනිවාර්යෙන් අවශ්‍යයි. ඔව්. මොකද කොච්චර නීති තර කරත් තරන්නේ දැනුවත් වීම නැත්නම් ඉතින් මට දැනුවත් වීම අනිවාර්යෙන්ම එක සහ නීති අනිවාර්යෙන්ම ක්‍රියාත්මක කළ යුතුයි. හරි. තව ප්‍රශ්න දෙනවා හතරක්. ඔන්න යුරේනි. රාත්‍රී සමාජ ශාලා වලට තරුණ පිරිස් වැඩිපුර ඇදී යාම. ඒ ඉතා නරක පුරුද්දක්. ඉඳලා හිටලා ගියාට කමක් නැහැ. තුන මිනිස්සු කියන තරම් නරක තැනක් නෙමෙයි එතන. හතර කවුරුත් බල කරන්නේ නැති නිසා කැමති අය විතරක් ගියාට කමක් නැහැ. දෙක තුන හතර. මාත් කියන්නේ දෙක තුන හතර. සමාජ ශාලා කියන්නේ හිතන තරම් නරක දෙයක් නෙවෙයි. උතර සින්දුවක් දාලා ඇත්තටම කිසිම ඇල්කොහොල් ගන්න නැති පුද්ගලයෝ සින්දුවකට නටන්න යන්නේ එතන. මම තව උදාහරණයක් දෙන්නේ. දැන් අපි අවුට්ඩෝ මියුසිකල් ෂෝ එකක් තියෙන. එතකොට ගමේම හරි ටවුන් එකේම ඔක්කොමල ගිහලා ඒක දිහා බලාගෙන නටනවා. දැන් ඒකම තමයි ඇතුළක වෙන්නේ. ඇතුළක වෙන්නේ DJ මියුසික් දාන මේගොල්ලෝ නටනවා. ඔව්. ඉතින් ඒක නිසා මම කියන්නේ කැමති කෙනෙක්ට යන්න පුළුවන් බලකිරීමක් නෑ. ඉඳලා හිටලා ගියත් ප්‍රශ්න නෑ. හරි. එතන අමුතු තරම් අමුතු තරම් නෙමෙයි. මියුසික් තියෙනවා. ඉතින් නටන්න පුළුවන් ඉච්චලයි නේද? ගැටුවක් නැහැ. හරි. සචිනිතේ හැබැයි එදිනෙක තියෙන සමාජ ශාලා වලට ගිහලා හැසිරීම තමන් දැනගන්න ඕනේ ඉතින්. ඒ කියන්නේ හැබැයි මෙහෙම දැන් ඇත්තටම නරක විදිහට හැසිරෙන්නත් බෑනේ. එතන ඉන්නවා security guards ලා. ඔව්. දැන් example එකක් ඇරෙයිද දැන් පිරිමි කෙනෙක් ඇවිල්ලා violent වුණොත් එහෙම ගෑන් ළමයට කරදර කරොත් එහෙම මේ වෙලාවම උස්සලා ගිහලා එළියෙන් තියනවා. එළියෙන් තියනවා. උස්සලා ගිහලා තියනවා. එළියෙන් තියලා එළියෙන් තියලා දොර වහනවා. අන්න ඒ වගේ. ඉතින් එහෙම ඇත්තටම මම හිතන්නේ දැන් outdoor තැන් වල මම දැකලා තිනවා ෆයිට් වෙනවා බෝතල් වලින් ගහගන්න. ඒම වෙන්නේ නැහැ ඉන්ඩෝ තැන් වල. ඒ කියන්නේ security ඉන්නවා. බොහොම ආරක්ෂිත තැනක්. ඔව් අනිවාර්යයෙන්. දැන් මියුසිකල් ෂෝ බලන්න ලස්සන ගන්න ගත්තා. සෙනග වැඩි වෙනවා. අපේ ගායක ටිකට සබ් දැම් තමයි එන්නේ. ගෑල් ළමයට ප්‍රශ්නයක් එම දිනා නම් කාගර පිරළමෙන්ට ක්ලබ් එකට ගන්න. කාගර කර පිරළම උත්තර ලියන්න වෙනවා. හරි. අටෙන් ප්‍රශ්නය. සචිනේ ඔබට රටේ ඇති පිළිගැනීම එහෙම විශ්වාස කරනවද පිළිගැනීමක් තියෙනවා කියලා? ඔව් සාමාන්‍ය පිළිගැනීමක් තියෙනවා. පළවෙනි එක මට නම් පුදුමාකාර පිළිගැනීමක් තියෙනවා. දෙක මාව කවුරුත් ගණන් ගන්නෙ නැති පාටක් පේන්නේ. තුන ගොඩ දෙනෙක් මූණට හිනා වුණාට ගියාට පස්සේ හිනා වෙනවලු. හරි. අන්තිම එක අපේ ගෞරවය අපි විසින්ම නැති කරගෙන ඉවරයි. ඉතින් ඒකේ එක උත්තරයක් වෙන්නත් පුළුවන්. මෙහෙමයි තින් මට පුදුමාකාර පිළිගැනීමක් තියෙනවා කියන්න බෑ. සාමාන්‍ය පිළිගැනීමක් තියෙනවා. හරි. එතකොට සමහරවිට මූණට hina වෙලා ගියාම hina වෙන අයත් ඉන්නවා. ඒකත් කියන්නත් බෑ. ඔව් ෆීල්ඩ් එකේ. ඉතින් මම හිතන්නේ හැම උත්තරෙම ටික ටික. ඒකට ගැළපෙන උත්තරයක් ඔබල ලියන්න. වෙලාව හරියටම කීයද කියලා. හරි සචිනි. ඔව් ඒ කියන්නේ හැම උත්තරෙම මම හිතන්නේ ටික ටික. ඇත්ත. හැබැයි එකක් කියලා කියන්නත් බෑ. මේ අපේ ගෞරවය අපි විසින්ම නැති කරගෙන ඉවරයි. එහෙම සිදුවීම් වෙලා තියෙනවා. මේ ගෞරවය නැති කරගත්තෙත් නේ. මේ ගෞරවය නැති කරගත්තා තින්නවා ඇති. මම නම් ගෞරවය නැති කරගෙන නෑ. නැද්ද? ශාශිත කිව්වත් එක තමයි තින්. ඕකේ හැම එකෙම ටික ටික තමයි. අවාසනාවකට අද ඉන්ඩස්ට්‍රි එකේ පොඩ්ඩක් ගෞරවයට හානියක් වෙලා කියන එක මම දකිනවා. ඔව්. සුළු පිරිසකගේ හැසිරීම උඩ ඉතින් ඇත්තටම ඒ නිසා මේ සමහර අය වැඩිපුර වැඩ කරන්න ඕනේ ඒක නැති කරගන්න. නැති කරගන්න. ගොඩක් ඉස්සරහට ගිහලා ගොඩක් කතා කරලා ගොඩක් දේවල් කරන්න ඕනේ ඒක නැහැ. එහෙම නෙමෙයි හැම එකම එහෙම නෙමෙයි කියන්නේ නේද? ඔව් අනිවාර්යයෙන්. ඉතින් ඒක නිසා ඒක ටිකක් යම් තාක් දුරකට බලපෑමක් වෙලා තියෙනවා. මොකද අද ගත්තොත් වෙබ් අඩවිවල අන්තර්ජාලවල නළුවෙකුට ආටිස්ට් කෙනෙක්ට විශේෂයෙන්ම දිය යුතු තැන ඒ කියන්නේ දැන් පිටරට අපි ගත්තොත් වෙබ් අඩවිවල ගොසිප් යනවා. නමුත් කවදාවත් මේ ආත්ම විශ්මේ මේ හානියක් වෙන්නේ නැහැ.
නමුත් මෙතන අපේ රටේ එහෙම යන්නේ ආටිස්ට් හුඟක් වෙලාවට හානියක් වෙලා. ඉතින් ඒ තැනට ගෙන්නලා තියෙන්නේ සුළු පිරිසකගේ හැසිරීම. ඉතින් ඒක නිසා ඒක කියන කනගාටුයි. අනිත් එක ඉතින් ඔය කිව්ව ටිකින් හැම එකෙම ටික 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 යම් ලොකු පිළිගැනීමක් එහෙම නැහැ. නමුත් මම හිතනවා යම් යම් පිළිගැනීමක්. මෙහෙම පිළිගැනීමක් ඇති වුණත් අපි කවදාවත් හිතන්නේ ආ මාව ලොකු මට ලොකු පිළිගැනීමක් කියලා. අපි ඊට වඩා පොඩ්ඩක් හම්බල් වට හිතන්නේ. ඔව්. එහෙම වුණා. පොඩක් තරුණ නංගිල මලිල ඉතින් පොඩ්ඩක් අපිට හරි ප්‍රශ්න දෙතර නවෙන් ප්‍රශ්න යුරේනි ඔබේ ගම්බේ මොන ලයිව් ආවුදේ පාඩෝ ගාලා කියනවා Facebook එක තුල තරුණ රංගන ශිල්පිනියන්ගේ දැනුම මට්ටම විවේචනයට ලක්වීම දැන් නම් නිලියක් කියලා කියන්නත් ලැජ්ජයි දෙක රටේ තොටේ සිදුවන දේවල් ගැන තරුණ නිලියන් මීට වඩා දැනුවත් විය යුතුයි. තුන Facebook භාවිතා කරන්නන් තම තමන්ගේ වැඩක් බලාගෙන සිටිය යුතුයි. හතර ඔය කාට කාටත් පෙනුම වගේම මොලෙත් පොඩ්ඩක් තිබිය යුතුයි. ඔකේ. දෙන්න උත්තර. ඔව්. මේකයි. මන් දන්න ඔය ප්‍රශ්න හේතුව යම් කිසි සිද්ධියක් වුණා ළඟදී සාමන දෙනීම් සම්බන්ධයෙන් මං හිතනවා ලංකාවේ ආටිස්ට් කෙනෙක් වෙනකොට දැන් 70 ගණන්වල 80 ගණන්වල අපි දැවැන්තයෝ කියලා හඳුන්වන කට්ටියට කට අරින්න කට්ටිය අවසර දුන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ වෙනුවෙන් කතා කරේ පිටිපස්ස හිටපු කට්ටිය හිටියා. ඒ කියන්නේ මොකද උන් කට ඇරියොත් ඉවරයි. ඒ මට්ටමේ අපි දන්න දැවැන්තයෝ. ඉතින් නමුත් අද කාලේ වෙනකොට ඉන්ඩස්ට්‍රි එක පොඩ්ඩක් වෙනස් වෙලා තමන් වග කියන්නේ තමන් කතා කරන්නේ අපිට ස්පෝක්ස් පර්සන්ලා නැහැ. අනිත් අපිට කියන්න තියෙන මාධ්‍ය ගොඩාක් වැඩි. වැඩි. ඉතින් හුඟක් වෙලාවට මේකයි මිනිස්සු අතින් වැරදි වෙනවා. හැම මිනිස්සෙක්ම පර්ෆෙක්ට් නැහැ. සමහර වෙලාවට දැන් මට උනත් සාමාන්‍ය දැනීම එක පාට මැහුව ගම මොන හරි මම වෙන ලෝකෙක හිටියොත් මට දෙන උත්තරේ සමහර වෙලාවට හිතේ මෙතන තියෙන හරි උත්තරේ නමුත් කියවෙන වෙලා වෙන එකක් කියවෙන අවස්ථා තියෙනවා. සමහර වෙලාවට මිනිස්සු අතින් මේ මිස්ටේක්ස් වෙන අවස්ථා තියෙනවා. නමුත් මම කියන ආටිස්ට් කෙනෙක් වෙනකොට විශේෂයෙන්ම එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකට එනකොට බුද්ධියක් යම් ප්‍රමාණයකට අනිවාර්යම බුද්ධියක් පර්සනැලිටි එකක් අධ්‍යාපනයේ යම් කිසි මට්ටමකට සහ තිබිය යුතුය ටෝටල් පැකේජ් එකක් වෙන්න ඕනේ කියන එක තැන මම ඉන්නවා. එහෙම කියලා මම අදහස් කරන්නේ මේ රටේ තියෙන සාමාන්‍ය දෙන පොත් කියවලා ඔක්කොම විශාරද විදිහට දැනුමක් ලබා ගන්න. නමුත් අපි පොඩි අවබෝධයකින් හිටියනම් සමාජයේ වෙන දේවල් ගැන මම හිතන්නේ අඩු මේ ඉතාමත් හොඳයි කියලා මං හිතනවා. එන්න ඉන්න ෆීල්ඩ් එකට එන්න ඉන්න කට්ටිය ඉන්නවනම් සාමාන්‍යයෙන් මොකද ආටිස්ට් කෙනෙක් වුණාම සාමාන්‍ය හැම දෙයක් පැත්තෙන්ම දැනගෙන ඉන්න තරමට අපිට හොඳයි. අපේ පර්සනැලිටිට අපේ ප්‍රතිරූපයට ඒක හොඳයි. ඒක නිසා ලස්සන විතරක්ම නෙවෙයි. මොකද ආටිස්ට් කෙනෙක් කියන්නේ හැම වෙලාවම මාධ්‍ය ඉදිරියේ ඉන්න කෙනෙක්. ගොඩාක් අය ඒගොල්ලන් දිහා බලාගෙන මේ විදිහට හැදෙන්න ඉන්න අය ගොඩාක් ඉන්නවා. ඒක අපිව ෆලෝ කරන අය. ඉතින් අපේ රෙස්පොන්සිබිලිටි එක ඇත්තටම මේ මම හිතන්නේ අපේ රෙස්පොන්සිබිලිටි එක අපි මේ පොතපත කියවලා හෝ අඳුමතරමේ එදිනෙදා වෙන දේවල් නිවුස් බලලා ඒවා දැනුවත් වෙලා ඉන්න එක මම හිතන්නේ අපේ වගකීම. මොකද අපිට ඇත්තටම අපිට තියෙන පබ්ලිසිටි එකත් එක්ක අපිට ඉස්සරහට ගිහිල්ලා බොරු දෙයක් කියන්න බෑ. අනිවාර්යයෙන් කිව්වොත් වැරදිලා හරි කියවුනොත් තමයි ඒක ලොකු ආන්දෝලනයක් වෙන්නේ. ඉතින් ඒ නිසා ආදර්ශ අපි හැමෝම ආදර්ශමත් පුද්ගලයෝ වෙන්න අපේ අනාගත પરම්පරාවට. හොඳයි අවසන් ප්‍රශ්නය සචිනි ඔබේ ලිංගිකත්වය කියන මාතෘකාව විවෘතව කතා කිරීම තුළ හරි රටේ ඇතිවන අපරාධ අවම කරගත හැකි දෙක මේකත් අනිත් දේවල් වගේම සාමාන්‍ය මාතෘකාවක් තුන එලෙස කතා කිරීම අපේ සංස්කෘතියට සුදුසු නැහැ හතර මම නම් අකමැතිම මාතෘකාවක් මන්නගෙන එක සාමාන්‍ය මාතෘකාවක් සාමාන්‍ය දෙයක් sexuality සාමාන්‍ය දෙයක් මොකද ඒක ඉතින් හංගන දෙයක් ඔකේ හංගන දෙයක් වෙන්න පුළුවන් සමහර අයට ඒ වුණාට ඉතින් මම හිතන්නේ ඒක හැම දෙයක් හැම කෙනෙක්ම ඒක ගැන කතා කළා ඒක දැනුවත් දැන් ඉස්කෝලවලත් උගන්වන විෂයක් නේ ඒක විෂය කියන්නේ ඒක පාඩමක් තියෙනවා ඉතින් මම හිතන්නේ ඒක අපි හංගන තමයි curiosity එක වැඩි වෙන්නේ එතකොට තමයි ගිහලා හොරෙන් ඒක ගැන හොයලා දැන් ළමයින්ට මම හිතන්නේ සාමාන්‍ය අවබෝධයක් ලබා දෙන්න ඕනේ ඒක මේ හංගලා වහලා සංස්කෘතියට හොඳ නැති එහෙම සබ්ජෙක්ට් එකක් කරගන්න හොඳ නැහැ. ඒක තමයි මම කියන්නේ ලින්ක් අප් එක කියන්නේ සාමාන්‍ය දෙයක් ඕක. ඔව්. හරි. තවත් පළවෙනි විශේෂාංගයේ ප්‍රශ්න 10 අවසානයි.
බලමු අපි දෙවන ශ්‍රේෂාංගයේදී කොයි ආකාරයෙන්ද මේ අය තම තමන්ගේ වෘතීන් පිළිබඳව ඒත් එක්කම ප්‍රේක්ෂක ඔබ බලාපොරොත්තු වෙන සිටින ප්‍රශ්න වලට ඔවුන්ගේ අදහස් පිළිතුරු ලබා දෙන්න කියලා. ඉතින් එවනම් අපි විරාමයක් අරගෙන හමුමු දෙවන ශ්‍රේෂාංගයේ.